අධ්‍යයනයෙන් සමගින් විසුරි නැවත පැමිණීම වලක්වයි. දැන්මට හංගන්න දෙයක් නැහැ. කටුගස්තොට සිට පේරාදෙණිය දක්වා වැලි ප්‍රවාහනය කරමින් තිබූ ටිපර් රථයක් වහාකුඩ මාර්ගයේ ගල්වංගු අසලදී අද උදෑසන 7:30ට පමණ යාන්ත්‍රික දෝෂයක් නිසා අසල දහවණේ වෙමින් තිබූ බස් රථයකද ගැටි අනතුරට ලක් වී තිබෙනවා. පසුව මෙම ටිපර් රථය මාර්ගයේ අසල තිබූ විශාල විදුලි කණුවක ගැටි නතර වී ඇති අයුරු දක්නට ලැබුණා. අප වාර්තාකරු පැවසුවේ අනතුරින් ලොරරථයේ රියදුරු ඇතුළු පුද්ගලයින් තිදෙනෙකු තුවාල ලබා රෝහල්ගත කර ඇති බවයි. කෙසේ වෙතත් රෝහල්ගත කළ පුද්ගලයින්ගේ තත්ත්වය බරපතල නොවන බව ඔහු වැඩිදුරටත් සඳහන් කළා. ලීව ආයුෂ් කහ සබන් සඳක් වගේ බබලන පිවිතුරු සමකට